Hello friends, ඔයාමගේ English සිංහලෙන් online YouTube channel එක බලලා මේ channel එක subscribe කරපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මම ගැන දන්නවා ඇති. ඉතින් මේ channel එක ආරම්භ කරලා ටික දවසක් වෙනවා. හැබැයි හරියකට videos upload කරගන්න බැරි වුණා. නිශ්චිත සැලසුමක් තිබුණේ නැති හින්දා. ඉතින් මම තීරණය කළා මේකට videos upload කරන්න වෙනම system එකක් හොයාගන්න. ඉතින් ඉංග්‍රීසි කියන්නේ දවස පුරාම update වෙන්න ඕන භාෂාවක් නිසා අපි ඒක සමහර වෙලාවකට විතරක් සතියකට එකපාරක් විතරක් ඉගෙන ගත්තට ඒකේ ලොකු ප්‍රතිඵලයක් ගන්න බෑ. ඒ වගේම කෙටි වීඩියෝස් වලින් ඔයාට පුළුවන් අඩු කාලයකින් වැඩි දෙයක් ඉගෙන ගන්න. ඉතින් මේ තීරණය නිසා මම තීරණය කළා අපේ ටීම් එකත් එක්ක English with Induwara channel එකට දවස පුරාම වීඩියෝස් අප්ලෝඩ් කරන්න ක්‍රමයක් හදාගන්න. ඉතින් විනාඩි 1 2 3 4 කෙටි වීඩියෝස් තමයි දාන්න බලාපොරොත්තු වෙන්නේ. සමහර වීඩියෝස් දිග වෙන්න පුළුවන්. හැබැයි අපි දවස පුරාම දාන්න බලාපොරොත්තු වෙන්නේ කෙටි වීඩියෝස්. ඉතින් ඔයාලට පුළුවන් ඕනම ගැටලුවක් කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝස් වැඩි ප්‍රමාණයක් හදන නිසා ඔයාලගේ ඕනම ගැටලුවකට අපිට වීඩියෝ එකකින්ම උත්තර ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි මතක තියාගන්න ඕන දේ තමයි ඔයාලට වීඩියෝස් වැඩි ප්‍රමාණයක් ලැබෙන නිසා දවස පුරාම notification bell එක ක්ලික් කරලා තිබ්බත් ඔයාලට notification එකක් එන එකක් නැහැ. වීඩියෝස් කිහිපයක විතර notification ඔයාට එන්නේ. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ඔයාගේ bell icon එකත් on කරගෙන update එකේ ඉන්න. ඉතින් channel එකට ඔයාට වෙනම manual ඇවිල්ලා බලන්න පුළුවන් අද දවසේ දාපු videos මොනවද කියලා. ඉතින් අද දාන videos online එවලම බලලා ඉවර කරන්න. මොකද කෙටි videos නිසා ඔයාට videos විශාල ප්‍රමාණයක් ලැබෙන නිසා ඔයාට මේක අනාගතයේ පස්සේ බලනවා කියලා තිබ්බොත් ඔයාට මේක බලන්න බැරි වෙනවා. ඉතින් මොන වගේ videos මම upload කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලාත් මම මෙතෙන්දි පොඩි සඳහනක් කරන්න. මම බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් vocabulary වචන upload කරන තනි වචනයට වීඩියෝ එකක් ගානේ අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට එදිනදා ජීවිතයේදී අවශ්‍යම වෙන වචන, ඒ වගේම ස්ටෝරීස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම නිවුස් අප්ලෝඩ් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම grammar terms මොනවද ඔයාලට වැදගත් වෙන grammar points සරල දේවල් වලින් අප්ලෝඩ් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝස් විශාල ප්‍රමාණයක් අප්ලෝඩ් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද ඔයාට ලොකු වීඩියෝ එකක් බලනවට වැඩිය විනාඩි කිහිපයක වීඩියෝ එකක් ගොඩාක් වාරයක් බලනකොට ඒකේ ඉෆෙක්ට් එක වැඩි කියලා අපි තීරණය කළා. නිසා තමයි මේ channel එක ආපහු පටන් ගන්න තීරණය කළේ. ඉතින් යාළුවන්ටත් මේ channel එක ගැන කියන්න, දිගටම වීඩියෝස් දාන්න, අපිත් එක්ක දිගටම comment වලින් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. නැත්නම් අපිට message කරන්න පුළුවන් WhatsApp හරහා. ඉතින් මේ කැමැතිම විදියකට අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලා ගැටලු කියන්න, ඔයාලගේ අදහස් කියන්න, අපිට wish කරන්න ඕන නම් ඒකත් කියන්න, අපේ වැරදි තියෙනවා නම් ඒකත් කියන්න. ඉතින් අද ආරම්භයක් විතරයි, වැඩිදුර කතා අවශ්‍ය නැහැ. අපි වීඩියෝස් දිගටම අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාගේ අයිඩියා කියන්න, අපි ඒ වෙනුවෙන් වීඩියෝස් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි හොඳ ගමනක් යමු. එහෙනම් හැමෝටම good luck, හැමෝටම goodbye.